Welcome to Ipal channel. Crypto USD වලින් buy කරන්න කැමතිද? ඉතින් ඒකට enable වෙන දෙයක් තමයි මේ තියෙන්නේ. අපි දන්න ගොඩක් wallets වලින් ගන්න බෑ. එතකොට ලංකාවෙත් ගන්න හැකියාවක් නැහැ. ඉතින් මේකේ අපිට opportunity එකක් තියෙනවා crypto buy කරන තව දේවල් තියෙනවා මේකේ. ඉතින් මේක අලුතෙන් එකතු වෙන කාඩ් එකක් අලුතෙන් එකතු වෙන්න යන කාඩ් එකක්. ඉතින් මේගොල්ලන් වෙබ්සයිට් එකට ගියාම මෙතන තාම try කියලා තමයි තියෙන්නේ trial point කියලා. ඉතින් මේකේ information ටික තියෙනවා cashback තියෙනවා contactless payment සාමාන්‍ය කාඩ් එක තියෙන දේවල් තියෙනවා. හැබැයි mainly focus කරගන්න පුළුවන් ලංකාව වගේ අපේ community එකකට crypto buy කරන්න බැරි තියෙන එක අපේ තියෙන USD balance එකක් connect කරලා ඉස්සරහට මේකෙන් කරන්න පුළුවන්. example එකට වෙන wallet එක තියෙන එක මේ කාඩ් එකෙන් අපිට අරගෙන දෙන්න පුළුවන්. ඒ වගේ features ටිකක් මේගොල්ලෝ enable කරලා දෙනවා. ඉතින් information ටික ගොඩක් දේවල් ෂෙයා කරගනි. මේකේ තියෙනවා උඩ මේ ටික ඔයගොල්ලන්ට කියවන්න පුළුවන්. මේකේ උඩ තියෙනවා join waitlist. ඒ කියන්නේ waitlist එකට ඔයගොල්ලන්ට දැම්මම එකතු වෙන්න පුළුවන්. ඉතින් මේකෙදී ඒගොල්ලෝ බොහොම simple ප්‍රශ්න ටිකක් අහන්නේ අවබෝධ කරගන්න ඔයා කවුද අපිට තියෙන requirement ටිකයි මොනවද කියන ටික. ඉතින් විනාඩි 3ක් වගේ යන්නේ ඔකෙන් fill කරන්න. ඉතින් මම නිකන් පෙන්නන්නම් කරන්න තියෙන දේවල් ටික. නම දාන්න තියෙනවා, contact කරගන්න පුළුවන් email address එක දාන්න. ඊට අමතරව you are curious we are curious what your current occupation මොකක්ද කියලා අහනවා. ඒ කියන්නේ ඔයා මොන වගේ field එකේද ඉන්නේ කියලා ශේෂ්ත්‍රයේ ඉන්නේ කියලා දැනගන්න. on average කොච්චර ඔයා use කරනවද කියලා USD වලින්. ඒ කියන්නේ ඔයා කොච්චර වියදම් කරනවද කියන එක එතකොට තමයි දෙගොල්ලන්ට අඳුර ගන්න පුළුවන් වෙන්නේ මොන වගේ සර්විස් එකද මොන වගේ දේවල් ටිකක්ද දෙන්න ඕනේ කියලා මොනවදකට පාවිච්චි කරන්න කියලා තියෙනවා. ඉතින් මේක ගොඩක් වෙලාවට එකයි කිව්ව ඉස්සරහට අපි දැන් drop shipping කරන කට්ටියකුත් තියෙනවා. ඒකෝ shopping online shopping කරන කට්ටියක් තියෙනවා. ඒගොල්ලන්ටත් මේ කාඩ් එක use කිරීමේ හැකියාව තියෙනවා. ඒකට cashback උත් තියෙනවා. මොන වගේ දේවල් වලද සර්විසස් ඔයා පාවිච්චි කරන්න කියලා අහනවා payments ලබා ගන්න මොනවද කාඩ් use කරන්න කියලා අහනවා what other than financial products මොනවද ඔයා කැමති ඒවල මොනවද කියලා කියන්නේ අඳුර ගන්න කොහොමද කියන එක මෙන්න මේක තමයි important දේ මම දකින විදිහට මම ඒගොල්ලන් කතා කරද්දිත් මම අහුව එකයි enable වෙනකොට right ලංකාවට මෙන්න මේ කියන option ටික දෙන්න පුළුවන්ද මම මුලින්ම කිව්වේ මෙන්න මේක තමයි crypto purchase කරන්න පුළුවන්ද මොකද ගොඩක් කට්ටිය මුන්තන ගැටලුවන්නේ ඉතින් මෙතනදී තුනක් වාට පික් කරන්න පුළුවන් කැම එකක් පික් කරන්න ඉතින් crypto වල තියෙන බාධක crypto වල තියෙන බාධකයක් තියෙන නිසා මේකෙන් කරගන්න පුළුවන් හැබැයි ඊට අමතරව වාට තියෙන දේවල් ටික තමන්ට කැමති විදිහට සෙටප් කරන්න දැන් එයාපෝර්ට් ලවුන්ජ් ඇක්සස් වාට තියෙනවද අවශ්‍යද කියන එක ප්‍රශ්නාත් දැන් අපි ඉතර ට්‍රැවල් කරන්නේ නැහැ. ඒතරම් ලොකු වයිඩ් රේන්ජ් එකකුත් නැහැ. එතකොට FBA එකේ ඇඩ් වලට දාන්න හරිය නැත්නම් වෙන මොනවාද කියන එක හරිය මේව කරන්න. ඉතින් ක්‍රිප්ටෝ එකට තමයි මේන්ලි මම ફોකස් කරේ. ඊට අමතරව virtual cards, multiple cards ඒව මොනවද කියන එක මේව කරන්න. ඉතින් සබ්මිට් කරාට පස්සේ ඒගොල්ලෝ වත් එක කනෙක්ට් වෙයි ගොඩක් වෙලාවට මොනවද කරගන්න පුළුවන් තියෙන එකෙන් අහන්න සමහරවිට මේගොල්ලන්ගේ ඔප්ෂන් එකක් තියෙනවා කිව්වා මට ඒක කන්ෆර්ම් කරේ නැහැ මේ සමහරවිට 100 දෙනෙකුට පික් කරලා ඒගොල්ලෝ දෙයි අවස්ථාව කොහොමද කරන්න කියන එක. ඉතින් මම දන්නේ රැන්ඩම්ලි පික් කරයිද කොහොම වෙයිද කියලා එක. ඉතින් whatever පික් කරන්න නැතත් මේක ෆිල් කරලා join වෙන්න waitlist එකට waitlist එකේ ඉන්න ඉස්සරහට මේ කාඩ් එකෙන් ලොකු දෙයක් කරගන්න හැකියාව තියෙයි තාම ඒගොල්ලෝ ටෙස්ට් කරන මට්ටමේ තියෙන නිසා ඉතින් පල්ලෙහා තියෙනවා ලින්ක් එකේ තියෙන මේ වෙබ්සයිට් එකේ ලින්ක් එකමයි ඉතින් ඒකට ගිහිල්ලා මේ ෆිල් අප් කරන්න ඒතර ගැටලුවක් වෙන්නේ නැහැ ඉතින් ඉන්ෆර්මේෂන් ටිකක් අරගෙන ඒගොල්ලන්ට ලබා දෙන්න ඉතින් ඒකෙන් පුළුවන් වෙයි අපිට බොහොම hassle free crypto buy කරන්න පුළුවන් කාඩ් එකක් තෝරගන්න ලබා ගන්න. right එහෙනම් all the very best මේකේ තව වීඩියෝ එකක් ඉදිරියට ඒ ටීම් එකත් එක්ක කරන all the very best bring motor Sri Lanka happy selling